අද අපි ඔයගලන්ට අරන් ඇවිල්ලා තියෙන රසම රස බටර්ස්කොච් පුඩින් එකක් හරිම ලස්සනට රසට ලේසියෙන් ඉක්මනින්ම හදාගන්නේ කොහොමද කියන්නේ. ඉතින් වැඩි වෙලා ගන්න නැතුව බලමු රසට බටර්ස්කොච් පුඩින් එකක් වරදින්න නැතුව හදාගන්න අපිට මොනවද වමනා වෙන්නේ කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න. bell icon එක click කරන්න අපේ අලුත්ම updates හැමෝටම කලින් දැනගන්න. අපිට පළවෙනියටම ටින් කිරි වමනා වෙනවා. ටින් කිරි මම මෙතන පොඩි ටින් එකක් අරගෙන තියෙන ග්‍රෑම් 390ක ටින් එකක්. ඒ ටින් එකෙන් එකක් එලකිරි වමනා වෙනවා. සාමාන්‍ය fresh milk අපිට ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් පිටිකිරි දිය කරලා ගන්නත් පුළුවන්. ඒ වගේම බිත්තර 4ක් වමනා වෙනවා. ඒ වගේම සීනි මෙතන ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. කෝප් වලින් නම් කෝප භාගයක් තියෙනවා. ඒ වගේම මෙතන බටර් තියෙනවා. බටර් ග්‍රෑම් 60ක් තියෙනවා. බටර් ගන්නවා නම් ගොඩක් හොඳයි මාගරින් ගන්නවට වඩා. ඒ වගේම මෙතන වැනිලා අරගෙන තියෙනවා. වැනිලා එසන්ස් මෙතන තේ හැඳි එකමාරක් අරගෙන තියෙනවා. ඒ වගේම මම මෙතන අන්සෝල්ටඩ් බටර් අරගෙන තියෙනවා. ඒක හන්දා ලුණු අරගෙන තියෙනවා. ලුණු තේ හැඳින් අටෙන් පංගුවක් අරගෙන තියෙනවා. ඊට අමතරව අපිට මෙන්න මේ මිල්ක් මේඩ් ටින් එකෙන් භාගයක් වතුර වමනා වෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපේ බටර්ස්කොච් පුඩින් එක හදන්න වමනා වෙන්නේ. අපි බලමු මේ දේවල් එකතු කරලා කොහොමද රසට අපේ බටර්ස්කොච් පුඩින් එක හදාගන්නේ කියලා. මුලින්ම අපි මිල්ක් මේඩ් එක අපේ ටින් කිරි ටින් එක මිශ්‍ර කරගන්න පුළුවන් ටිකක් ලොකු වාජනයකට දාගමු. මේ ටින් කිරි ටින් එකෙන් කිරි ගද්දි බලාගෙන මේ වටේ දාරේ හරිම තියුණුයි. ඒ වගේම අපි ඒකෙන් එකක් එලකිරි ටින් එකෙන් එකක් එලකිරි ගන්නවා. ඒ වගේම ටින් එකෙන් භාගයක් අපි වතුර ගන්නවා. දැන් අපි මේ කිරි වතුර ටින් කිරි ටික හොඳට මිශ්‍ර වෙනකම් දිය කරගමු. මේකටම අපි වැනිලා ටිකයි ඒ වගේම අපේ ලුණු ටිකයි එකතු කරගමු. දැන් අපේ කිරි මිශ්‍රණය හොඳට මිශ්‍ර වෙලා තියෙන්නේ. දැන් අපි කැරමල් එක හදාගමු. පළවෙනියටම අපි අපේ සීනි ටික භාජනයට දාලා ගින්දර ගොඩාක් අඩු මට්ටමේ තියාගෙන මේ සීනි ටික කැරමල් කරගන්න ඕන. ගොඩාක් ගින්දර වැඩි කරගන්න එපා. ගින්දර ගොඩාක් අඩු මට්ටමේ තියාගත්තොත් අපිට හරිම ලේසියෙන් කැරමල් එක හදාගන්න පුළුවන්. ඔන්න අපේ සීනි ටික හොඳට කැරමල් වෙලා හොඳ ලස්සන පාටක් ඇවිල්ලා තියෙනවා. ගොඩාක් කර කර ගන්න එපා. ගොඩාක් කර කර ගත්තොත් සීනි තිත්ත රහයි. ගොඩාක් ගින්දර අඩුම මට්ටමේ තියාගත්තාම අපිට ලේසියෙන්ම ටිකක් වෙලා ගියාට වරද්ද ගන්න නැතුව කැරමල් එක හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. මෙහෙම ගින්දර අඩු මට්ටමේ තියාගත්තාම අපිට කලබලයක් නැතුව වැඩ ටික කරගන්න පුළුවන්. දැන් මම ලිප ඕෆ් කරගත්තා. ලිප ඕෆ් කරලා අපේ බටර් ටික එකතු කරගමු. බටර් ටික ඕෆ් කරගත්ත ලිපේ අර සීනි වල රස්නෙට තමයි දැන් දිය වෙන්නේ. දැන් මේ ටිකත් එක්ක හොඳට කවලම් කරගමු.
මේක මෙහෙම ටිකක් කැට ගැහුණාට බය වෙන්න එපා. අපිට කිරි ටිකක් දාලා ආයේ මේක උතුරලා දිය කරගන්න පුළුවන්. බටර් ටික දිය වුණාට පස්සේ අපි කිරි ටිකෙමුත් ටික ටික දාලා මේක දිය කරගමු. කිරි එකෙන් ටිකක් දැම්මම අපි මෙහෙම ආයෙත් ලිප් ඔන් කරගමු. ඔන් කරගෙන අපේ sugar caramel එකයි අපේ butter caramel එකයි කිරි එකයි දිය කරගමු. දැන් මේ ටික හොඳටම කැට ගැහුණා. දැන් අපි මේක දිය වෙනකම් ලිපේ තියලා කවලම් කරගමු. දැන් ඔන්න අපේ තිබ්බ කැට ටික ඔක්කොම හොඳට දිය වෙලා ඉවරයි. සීනි වගේ මිදිලා තිබ්බ යට කැට ටික. දැන් අපි ලිප ඕෆ් කරලා මේක හොඳට නිවෙනකම් පැත්තකින් තියලා තියමු. ඔන්න දැන් මම බිත්තර 4ම කඩාගෙන අරගෙන තියෙනවා. දැන් මේ ටික හොඳට පෙන එනකන් ටිකක් අපි මේක විස්ක් කරගමු. මේ විදිහට පුඩින් එක බේක් කරන්න ගන්න භාජනෙත් හොඳට බටර් ටිකක් ගා ගන්න පුළුවන් හැමතැනම. අපිට ස්ටීම් කරගන්නත් පුළුවන් මේක බේක් කරගන්නත් පුළුවන්. බේක් කරගත්තොත් පුඩින් එක හරිම රහයි. ඒක නිසා මම අද බේක් කරගන්නවා මේක. දැන් අපි මේ මිශ්‍ර කරගත්ත අපේ බිත්තර එකට නිවාගත්ත කිරි ටික එකතු කරගමු. කිරි ටික හොඳටම නිවාගෙන තමයි එකතු කරගන්න ඕන. දැන් අපිට පුළුවන් බටර් ගාලා හදාගත්ත භාජනයට අපේ පුඩින් මිශ්‍රණය මේ විදිහට පෙරා ගන්න. ඔයගලන්ට වැනිලා වෙනුවට එනසල් ටිකක් වුණත් කුඩු කරලා මේකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි මේ පුඩින් එක දාගත්ත භාජනේ තවත් ට්‍රේ එකක් ලොකු ට්‍රේ එකක් උඩ තියලා ඒ ට්‍රේ එකට සාමාන්‍යයෙන් අඟලක් එකමාරක් වගේ වතුර පුරලා උණු වතුර පුරවලා අපිට මේක බේක් කරගන්න පුළුවන්. සෙල්සියස් 180ට අපි විනාඩි 45ක් 50ක් අතර වෙලාවක් මේක බේක් කරගන්නවා. oven එකෙන් oven එකට මේ බේක් වෙන්න යන කාලේ රස්නේ වෙනස් නිසා ඔයාට ඒ ගැන ටිකක් සැලකිලිමත් වෙන්න වෙනවා. අනිත් මේ තියෙන බේක් කරගත්ත අපේ පුඩින් එක ඉතින් මේක සාමාන්‍ය විනාඩි 40ක් විතර ගියාමට බේක් කරගන්න. දැන් අපි මේක හොඳටම නිවුනට පස්සේ මේක පියන් එකකින් හරි ක්ලින් ෆිල් එකකින් හරි ෆොයිල් එකකින් හරි වහලා අපිට පුළුවන් මේක ෆ්‍රිජ් එකේ තියාගන්න. මොකද රස්නෙන් කපන්න ගියොත් එහා පැත්ත දාන්න ගියොත් මේක කැඩෙන්න පුළුවන්. ඉතින් ඒක හන්ද ෆ්‍රිජ් එකේ දාලා මේක සාමාන්‍ය පැය 4ක් විතර ෆ්‍රිජ් එකේ දාලා හොඳටම කූල් වුණාට පස්සේ තමයි අපි මේක එහා පැත්ත දාන්න හරි කපලා ගන්න හරි උවමනා. අනිත් මේ තියන්නේ අපි කූල් කරගත්ත පැය 4කට විතර පස්සේ කූල් කරගත්ත අපේ පුඩින් එක. දැන් අපිට පුළුවන් හිමීට මේක වටේ පිහිය තුඩක් යවන්න. අනිත් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස අපේ බටර්ස්කොච් පුඩින් එක. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ රසවත් පුඩින් එකක් හදාගන්න. ඒ වගේම තමයි ඔයා ටිකක් පැණි රසට කැමති නැත්නම් ඔයාලට පුළුවන් මේකේ පැණි රස ටිකක් අඩු කරගන්න. සාමාන්‍යයෙන් සීනි ග්‍රෑම් 50ක් විතර අඩු කරගන්න පුළුවන් ඔයාලට. හැබැයි මෙහෙමත් හරිම රසයි. ඉතින් ඕගොල්ලෝ හදලා බලලා රස විඳලා අපිටත් කියලා එවන්න රස කොහොමද කියලා. අපි ආයෙත් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකක් එක්ක හමු වෙමු.